සල්ලි සබන් පෙන ගෑනු මෝස්තරය. අපි තනමල්විල නැන්දම්ම කුඩා ඔය. ඉන්නේ දෙබර වැව බොන්නේ අරක්කු. නම දුක. බණ්ඩාරක දකුණු අත. 7 8 ජනවාරි මේ මහත්තයා ආවේ නෑනේ. හා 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 වෙන්න කොල්ලෝ දෙබර වැවේ. වලිමුල්ල කොට්ටඹ ගහට. ආදරය සුතරන් මැරුණු බණ්ඩාරට. ජීවිතේ සුන්දරම තැන බන්දුල සේවිස් එක. සතුර නැතුණා ගැමුණුපුර බෙල්ල වල දාගෙන දුක ඉතුරුනා දෙබර වැව බාර් එක ගාව. එපා වෙනෝනේ. හා හා. එල එල හරි එල. යුද හමුදාවේ අර්ථය මෙන්න මෙහෙමයි. ඌරු පිටයි උකුසු ඇස් දෙකයි මේ අයි මේකට ගියා. යුද හමුදාවේ අසිරිය. ඌරු පිටයි උකුසු ඇස් දෙකයි අක්ෂ කකුල් දෙකයි. ඒ කියන්නේ ඌරු පිට කියන්නේ ඕන කුණක් කනවා සොල්ලාදුවේ. උකුසු ඇස් කියන්නේ අරුවලෙත් පේනවා. හා ඒකත් වේදනාවක්. ඔන්න ශ්‍රී ලංකා හමුදාවේ හැටි. අස්ප කකුල් කියන්නේ හොඳට දුවන්න දන්නවා. ඔන්න හමුදාව. ඊළඟ වීඩියෝ එක ළඟදිම. මම දුකා. ඒක වයින් රෙස්ටෝරන්ට් වොයිස් එක. සින්දුව. හා හා වක්ම වෙන ආයේ මට ඕනේම නෑ. කාරක නම් මට දුක ඇත්තේ නෑ. හැමදේම විසඳන්න අපේ නෝනටවත් බෑ. හා. අපි කියා දුකා. දුකා ඇඟිලි පහේ කේස් එකක් කියනවා ඇඟිලි පහේ දුකා ඇඟිලි පහේ කේස් එකක් කියනවා දුකා තව එකක්. ඇඟිලි පහේ කේස් එකක් කියනවා. පොඩි ටයිම් එක. දවසේ ආදායම රුපියල් 10යි. හා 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 අර මෙන්න මෙයයි කියනවා මෙයා ටිකක් කොටයිලු. බැලුව නැත්ත මෙයයි කියනවා ලස්සනයිලු. මෙයයි කියනවා උසයිලු. මෙයයි කියනවා ලස්සන කෙල්ලෙක් බෝරුවේ නැගලා රත්තරන් මුද්දක් දාන්නේ මගේ ඇඟිල්ලේ. බැලුව නැත්ත මෙන්න අසරණයා. අසරණා. මෙයයි කියනවා උඹලා කොට වෙලා හැඩ වෙලා උස වෙලා මුදු දාගෙන පෝරු වෙන කෙල්ලොත් එක්ක ආවට වැඩක් නෑ. මගේ පිටිපස්සෙන් එන්න වෙන්නේ. ඒ කොහොමද? මොකද ලෞතර බුදුරජාණන් වහන්සේ ළඟ මෙහෙම වඳිනවයි නෑ. මෙහෙම වඳින්නේ නෑ. මෙහෙම වඳින්නේ. එහෙනම් කොට වෙලා හැඩ වෙලා උස වෙලා මුදු දාගෙන පොරුවේ නැගලා රත්තරන් මුදු දාගෙන පොරුවේ නැගලා එන්න වෙන්නේ මෙයාගේ පිටිපස්සෙන්. මෙන්න බඩකාරුවා. අඳින සුදු කියන්නේ බොරු දාන්නේ මුදු රටේම හොරු. මම දුක. මං හොරෙක් නෑ. ඉස්සමහාරාමේ. ඉස්සමහාරාම. ඉස්සමහාරාම. එල එල අපි කියා දුකා. ඉස්සමහාරාම වැඩකාරුවා. පොඩ්ඩක් තව. මැරෙන්න හිතෙනවා. පෙර දිනයක මං ලක්ෂණ ගැන රොෂාන් කාර් එක කෝ. පෙර දිනයක මං පෙන්කල යුවතිය රට කජු විකුණනවා. කතරගම මං දුන් ලිපියම රට කජු දවටලා ආයිත් මට දෙනවා. රට කජු කනවද ලිපිය බලනවද මගේ වග දුන්නා. මං දුන් ලිපියම මොකට බලනවද මං රට කජු කෑව මහත්තයෝ. මැරෙන්න හිතෙනවා. එහෙනම් ගියා අපි. 1 2 3 4 5 6 7. Okay. එල එල එල. Today bus no taxi, okay. Today bus no taxi.